ඔබ ලස්සන දේවල් ඔබට ඕන නම් ලස්සන දේවල් දෙන්න. ප්‍රණීත දේවල් ඔබට ඕන නම් ප්‍රණීත දේ දෙන්න. ඔබට වස්තුව ධනය ඕන නම් ධනය දෙන්න. ඔබ මේ ජීවිතේ එළියට විසි කරන්නේ මොකද්ද මේ දානේ. ඒක තමයි ඔබට ඊළඟ ජීවිතේ ලැබෙන්නේ. ඇත්තටම නුවණ තියෙන කෙනෙක් ඉන්නවා නම් ඔබට ඊළඟ ජීවිතේ හදාගන්න පුළුවන් තරම් දන් දෙන්න. නැති මනුස්සයා, දුප්පත් මනුස්සයා කොහොම හරි දන් දෙන්න ඕන. හිගා කකා හරි දෙන්න ඕන. හේතුව Tamanට නැත්තේ දීලා නැති නිසා. ඔයාලා දැන් මේ ටිකක් යමක් කමක් තියෙනවා. වාහනයක් තියෙයි, ඇඳුමක් තියෙයි, ගෙයක් දොරක් තියෙයි. ඒ අතීතේ ඔබ දීලා නිසා. මේ ඔබ භුක්ති විඳින්නේ, මේ බණ අහන්නේ අතීතේ කරපු සංස්කාර. ඔබ හැඩට ඉන්නවා නම් ඉන්නේ, කතා කරන්නේ, ඔබට කන් දෙක ඇහෙන්නේ, ඇස් පේන්නේ, අතීතේ කරපු සංස්කාර. සිල් රැකපු මිනිස්සු ලස්සනයි වර්තමාන. අතීතේ සිල් රැකලා. කෑම බීම දන් දුන්න අයට ඇඟට පතට හයිය තියෙනවා. බලය ඕන නම් කෑම බීම දන් දෙන්න. ලස්සන ඕන නම් ඇඳුම් පැළඳුම් දෙන්න.